දැන් මේ පාඩමේදී අපි ඉගෙන ගනිමු PyCharm Python IDE එක නිවැරදිව Windows operating system එකක් සහිත පරිගණකයකට install කරගන්නේ මොන ආකාරයෙන්ද කියලා. මේදී අපිට පේනවා ඇති මම ලබා දීලා තිබෙනවා PyCharm software එක අන්තර්ජාලය ඔස්සේ download කරගන්නට අවශ්‍ය වෙන URL එක www.jetbrains.com/pycharm මේ URL එකට පිවිසිලා අපිට පුළුවන් PyCharm software එක download කරගන්නට. මතක තබා ගන්න PyCharm software එකේ version දෙකක් තිබෙනවා. එකක් තමයි free and open source community edition එක. අනිත් එක තමයි professional edition එක. මෙහිදී professional edition එක අපි භාවිතා කරන්නේ මුදල් ලබා දීලා එහෙම නැත්නම් මුදලක් ගෙවලා PyCharm software එක මිලදී ගන්න අවස්ථාවේදී. community edition එක එහෙම නැත්නම් මේ open source edition එක මේ අතරම නොමිලේ අපිට download කරගන්නට පුළුවන්. දැන් අපි බලමු web අඩවියට පිවිසිලා කොහොමද PyCharm software එක download කරගන්නේ කියලා. දැන් මුලින්ම අපි web අඩවියට පිවිසෙන්නට අවශ්‍යයි. මම browser එක open කරනවා. මම මේදී භාවිත කරන්නේ Chrome browser එක. මම type කරනවා www.jetbrains.com/pycharm. මේ web URL එකට පිවිසුනාට පස්සේ අපිට ලැබෙනවා මෙන්න මේ web පිටුව. මේ web පිටුවෙන් තමයි අපි PyCharm download කර ගැනීම සිදු කරන්නේ. පහළට එද්දී අපිට දැක ගන්නත් පුළුවන් download now කියන මෙන්න මේ බටන් එක. මෙහි තිබෙන download කියලා බටන් එකක්. මේ ක්ලික් කරන්නට පුළුවන්. දැන් අපිට පේනවා ඇති මෙහිදී versions දෙකක් තිබෙනවා. එකක් තමයි professional edition එක. මේ අතරම අපි මුදල් ගෙවලා ලබා ගන්නට ඕනේ. මේ තිබෙන්නේ free open source edition එක. මේ තමයි අපි community edition එක වශයෙන් හඳුන්වන්නේ. මේ අපට නොමිලේ භාගත කර ගන්නට පුළුවන්. අපිට පුළුවන් මෙන්න මේ බටන් එක මත ක්ලික් කරන්න. එවිට මේ ආකාරයට PyCharm download වීම සිද්ධ වෙනවා. දැන් අපි software එක download කරගත්තා. මේ විදිහට අපි open කරොත් downloads folder එකේ ඔබට පේනවා ඇති PyCharm installation file එක මේ ආකාරයට අපි download කරගෙන තිබෙනවා. දැන් ඊළඟට අපි මේ install කරන්නට කලින් බලන්නට අවශ්‍යයි මෙම පරිගණකයේ ඔබ PyCharm install කරන්නට යන පරිගණකයේ Python interpreter එක install කරලා තිබෙන්නේ මොන ආකාරයෙන්ද කියලා. දැන් මේ ඔබට බලා ගන්නට පුළුවන් සාමාන්‍යයෙන් Python install කරද්දී ඔබ Python installation එකේදී වෙනස් කරේ නැත්නම් Python interpreter එක installation එක සිදු කරන්නට අවශ්‍ය වෙන ස්ථානය එස් බොහෝ විට install වීම සිද්ධ වන්නේ C drive එකේ users folder එක තුළ ඔබ භාවිතා කරන අදාළ user folder එක ඇතුලේ තිබෙනවා මෙන්න මේ app data කියන folder එක. app data folder එක ඔබට මෙහිදී දකින්නට නොමැති නම් එයට හේතුව සාමාන්‍ය මේ app data folder එක hide වෙලා තිබෙන්නේ. ඔබ එය මුලින්ම unhide කරගන්නට ඕනේ. ඒ සඳහා view tab එක ක්ලික් කරලා මෙහි තිබෙන options කියන මෙන්න මේ බටන් එක මත ක්ලික් කරන්න. ඉන්පසුව view tab එක නැවත ක්ලික් කරන්න. මෙහි ඔබට පේනවා ඇති මෙන්න මේ hidden files and folders කියන option එක. දැන් සාමාන්‍යයෙන් මෙන්න මේ ආකාරයට තමයි default select වෙලා තිබෙන්නේ. Don't show hidden files, folders or drives. මේ අපි වෙනස් කරන්නට ඕන show hidden files, folders and drives කියන option එකට. ඉන්පසු මෙය ඔබ apply කරලා okay කරාට පස්සේ ඔබට මෙහි app data folder එක දැක ගන්නට පුළුවන්. app data folder එක තුල ඒ විවෘත කරොත් ඔබට local කියලා folder එකක් තිබෙනවා. local folder එක open කරන්න. මෙහි ඔබට දා ගන්නට පුළුවන් programs මෙහි Python folder එක මේ ස්ථානයේ ඔබට පේන ඇති Python interpreter එක මේ ආකාරයට install වෙලා තිබෙනවා. දැන් අපිට PyCharm install කරන්නට කලින් මේ ස්ථානයේ තිබෙන Python interpreter එක අපි මේ ස්ථානයෙන් ඉවත් කරලා නැවත පරිගණකයේ install කරගන්නට ඕන වෙනත් ස්ථානයක. මම මෙහිදී C drive එක තුල තමයි install කරන්නට බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම අපි මෙහි තිබෙන Python interpreter එක system එකෙන් uninstall කරගනිමු. දැනට ඔබ භාවිතා කරන Python interpreter එක ඔබ install කරගෙන තිබෙන්නේ C drive එක තුල නොවේ නම් අපි එය මුලින්ම uninstall කරගනිමු. මේ සඳහා ඔබට control panel එකට පිවිසෙන්නට පුළුවන්. control panel එකේ අපි select කරනවා programs and features. මේන් අපි තෝරා ගන්නවා Python interpreter එක. ඉන්පසු මම මෙය uninstall කරනවා. මේ ආකාරයෙන් අපි මෙය uninstall කරමු.
අපිට පේනවා ඇති Python interpreter එක මේ ආකාරයට system එකෙන් ඉවත් වෙනවා. එහෙම නැත්නම් uninstall වෙනවා. දැන් අපිට පේනවා ඇති අපි Python interpreter එක system එකෙන් uninstall කරගත්තා. ඊළඟට මම මේ window එක close කරලා Python launch කියන එකත් uninstall කරගන්න. අපි මේදී yes කරමු. දැන් අපිට පේනවා ඇති අපි Python interpreter එක සහ Python launch එක system එකෙන් ඉවත් කරගත්තා. දැන් අපිට සිද්ධ වෙනවා නැවත අලුතින් Python interpreter එක system එකට install කරගන්නට. මේදී මතක තබා ගන්න Python interpreter එක සහ PyCharm IDE software එකේ installation files මම ඔබට DVD එක තුල ලබා දීලා තිබෙනවා. DVD එක තුල තිබෙන app කියන folder එක තුල ඔබට මෙම installation files හමු වෙනවා. ඉතින් ඔබට අමතරව මේ download කිරීම අවශ්‍ය වන්නේ නැහැ. මෙහිදී python.org වෙබ් අඩවියට පිවිසලා download කරගන්නවා latest Python interpreter එක. මෙහිදී download options වලට යනවා. අපිට පේනවා මෙහිදී Python 3.6.4 තමයි latest version එක වෙන්නේ. මම මේ download කරගන්නවා. මේ සඳහා අපිට download කරන්නට පුළුවන් files තමයි මේ තිබෙන්නේ. මෙහිදී Python interpreter එක සඳහා අපිට පේනවා ඇති Windows installations දෙකක් තිබෙනවා. එකක් තමයි 32-bit version එකේ installation එක. ඒ වගේම 64-bit installation එක. ඔබගේ පරිගණකයේ ඔබ භාවිතා කරන්නේ 64-bit ද එහෙම නැත්නම් 32-bit operating system එකක්ද කියන එක මුලින්ම තේරුම් ගන්න. මේ සඳහා ඔබට ඉතාම පහසුවෙන් දෙයක් කරන්න පුළුවන්. ඔබ Windows 8 භාවිතා කරනවා නම් එහෙම නැත්නම් ඕනෑම Windows මෙහෙයුම් පද්ධතියක control panel එකට පිවිසලා එහි තියෙනවා system කියන මෙන්න මේ app එක. මේ විරුද්ධ කරගන්න. මෙහි පෙන්눔 කරනවා ඔබ භාවිතා කරන්නේ මොන වගේ system එකක්ද කියලා. ඔබට පේනවා ඇති මේ 64-bit operating system එක. ඒ වගේම මම මෙහිදී 64-bit processor එකක් භාවිතා කරන්නේ මේ පරිගණකය තුළ. ඒ නිසා මට හැකියාව තියෙනවා Python interpreter එකේ 64-bit version එක මෙහිදී ලබා ගන්නට. ඔබට පේනවා ඇති මෙන්න මේ Windows x86 64 executable installer. මේ මත ක්ලික් කරනවා. අපිට පේනවා ඇති එය download වෙනවා. දැන් ඔබට පේනවා ඇති මම download කරගත්ත Python interpreter එකේ 64-bit installation file එක මේ විදිහට downloads folder එක තුල තිබෙනවා. මම run කරගන්නවා install කර ගැනීම සඳහා. මතක තබන්න මෙහිදී වඩාත් සුදුසුයි run කර ගැනීමේදී ඔබ right click කරලා run as administrator කියන option එකට යනවා නම් මොකද මෙහිදී system එකේ විවිධ වෙනස්කම් සිදු වෙන නිසා මේ වගේ software එකක් install කරද්දී වඩාත් සුදුසු වෙනවා. එය administrator privileges සහිතව install කරගන්න එක. ඒ නිසා මම මේ right click කරලා run as administrator. මෙහි අපිට මෙන්න මේ window එක ලැබෙනවා. මේ options දෙකක් තිබෙනවා. අපිට පේනවා ඇති install now කියලා තිබෙනවා. ඒ වගේම customize installation කියලා තිබෙනවා. install now කියන බටන් එක මත ඔබ click කරොත් ඔබට මතකද අපි මීට ඉහත Python install කරගත්තී. අපි මේ බටන් එක තමයි click කරේ. ඒදී සිද්ධ වන්නේ මෙන්න මේ C drive එකේ අර users folder එක තුල app data folder එකේ Python install වී. නමුත් මෙහිදී අපිට අවශ්‍ය අතරම C drive එක තුල මෙය install කර ගැනීම. මොකද PyCharm අපි භාවිතා කරනවා නම් අපි මේ C drive එක තුල install කරගන්නට ඕන app data folder එක තුල නෙමෙයි. මොකද ඒකට හේතුව app data folder එකේ සාමාන්‍ය hidden folder එකක් වීම නිසා. දැන් මම මෙහිදී පහළ තිබෙනවා add python 3.6 to path කියලා මම මේ check box එක select කරනවා. මේ ඊටාමත්ම වැදගත්. මේ මගින් තමයි system එකේ environment variables තුලට Python interpreter එකේ path එක නිවැරදිව ඇතුළත් වෙන්නේ. ඒ නිසා අපිට හැකි වෙනවා command line interface එක එහෙම නැත්නම් මේ DOS prompt එක භාවිතා කරලා Python commands භාවිතා කරන්නට. මම මෙහිදී check box එක select කරාට පස්සේ click කරනවා customize installation කියන මෙන්න මේ button එක. optional features කියලා තිබෙනවා. ඔබට පේනවා මේ සියල්ලම select වෙලා තිබෙන්නේ. අපිට ඒ වෙනස් කරන්නට අවශ්‍ය නැහැ. මම next button එක මත click කරනවා. දැන් අපිට පහලින් පේනවා ඇති customize install location කියලා මෙන්න මේ option එක. මම මෙහිදී browse button එක මත click කරනවා. ඉන්පසුව මම C drive එක තෝරගන්නවා. මට අවශ්‍ය C drive එක තුල install කරන්නට මම අලුතින් folder එකක් හදනවා. මම මේකට නම දෙනවා Python 3.6 කියලා. අපි දන්නවා මේ folder එක තුල තමයි Python interpreter එක install වෙන්නේ කියලා.
මම මේ විදිහට Python 36 folder එක select කරලා OK button එක මත click කරනවා. දැන් අපිට පේනවා අපි C drive එක තුල තිබෙන Python 36 කියන folder එක තුල තමයි Python interpreter එක install කරගන්නට යන්නේ. Advanced options වල මම select කරනවා install for all users කියන check box එක. මේ මගින් අපිට හැකියාව තියෙනවා විවිධ user accounts Windows වල භාවිතා කරන අවස්ථාවකදී Python interpreter එක කිසිදු ගැටලුවකින් තොරව භාවිතා කරන්නට. ඉන්පසු මම install button එක මත click කරනවා. දැන් ඔබට පේනවා ඇති Python 64-bit version interpreter එක මේ ආකාරයට system එකට install වීම සිද්ධ වෙනවා. දැන් අපි system එකට Python interpreter එක නිවැරදිව install කරගත්තා. මම මේ window එක close කරගන්නවා මේ ආකාරයෙන්. ඊළඟට අපි PyCharm install කරගනිමු. PyCharm install කරන්නට කලින් අපි බලමු Python install කරලා වෙලා තිබෙන ආකාරය. මම මෙහිදී C drive එකට යනවා. අපිට පේනවා ඇති Python 36 කියන folder එක. මේ open කරාට පස්සේ එය තුල මේ ආකාරයට Python interpreter එක සහ library files ඒ වගේ දේවල් අපිට දැක ගන්නට පුළුවන්. ඒ වගේම ඔබ command line interface එක open කරලා DOS prompt එක Python කියලා type කරලා enter කරොත් අපිට පේනවා ඇති මේ ආකාරයට අපිට Python CLI interface එක ලබා ගන්නට පුළුවන්. මම exit කරනවා. දැන් අපි system එකේ නිවැරදිව Python install කරගත්තා. ඊළඟට අපිට තියෙන්නේ PyCharm install කරගන්නට. Python interpreter එක අපි නිවැරදිව C drive එක තුල install කරගත්තට පස්සේ අපිට පුළුවන් PyCharm community edition එක install කරගන්නට. මේ සඳහා මම setup file එකට මත double click කරලා මේ run කරගන්නවා. එහෙම නැත්නම් අපිට පුළුවන් right click කරලා select කරන්න run as administrator. පස්ව yes. මේක අපි software එක install කරගන්නවා. මේ install වෙන්නේ C drive එකේ program files folder එක තුල. Next. මේක අපිට shortcut icons create කරන්නට පුළුවන් 32-bit launch එක සහ 64-bit සඳහා. නමුත් මේ පරිගණක 64-bit නිසා අපි install කරගත්ත Python version එකත් 64-bit නිසා මම 32-bit එක මට අවශ්‍ය නැහැ. මම 64-bit එක පමණක් මේ විදිහට select කරනවා. ඒ වගේම create association මට අවශ්‍ය නම් Python source files මට double click කරාම එය PyCharm software එක තුල open වන්නට ඒ සඳහා මට පුළුවන් මේ විදිහට මෙන්න මේ check box එක මත click කරන්නට. ඉන්පසු අපි next button එක මත click කරනවා. මේකේ අපිට පේනවා ඇති download and install JRE මේ අතරම Java runtime environment එක. මේ අපිට install කරන්නට අවශ්‍ය නැහැ. ඒ ඔබගේ පරිගණකේ Java install කරලා තිබෙනවා නම් මේ ගැටලුවක් නැහැ. මම මෙහි next button එක මත click කරනවා. ඊට පස්සේ අපි install කරගනිමු. දැන් අපිට පේනවා ඇති අපි නිවැරදිව install කරගත්ත PyCharm Python IDE එක. මම මේ finish button එක මත click කරනවා. අපිට පේනවා ඇති desktop එකේ මේ ආකාරයට අපි launch එක සඳහා shortcut icon එකක් නිර්මාණය කරගත්තා. දැන් ඊළඟට අපිට අවශ්‍ය වෙනවා PyCharm IDE එක නිවැරදිව configure කරගන්න Python script ලිවීම සඳහා. ඉතින් අපි ඊළඟ පාඩමේදී බලමු කොහොමද PyCharm software එක configure කරගන්නේ කියලා.